ස්වභාවික සම්පත් නිසා ලෝකයේම සතුටින් පිරුණු රටක් තියෙනවා කියලා ඔයා විශ්වාස කරනවද? ඒ තමයි භූතානය. භූතානය කියන්නේ තාක්ෂණය, සල්ලි, ව්‍යාපාර යන සංකීර්ණ දේවල් වලට වඩා මානසික සාමය, සතුට, සංසුන්භාවයට වැඩි වටිනාකමක් දෙන රටක්. Yes. ප්‍රමාණයෙන් කුඩා රටක් වුවද භූතානයේ මිනිසුන් ජීවිතයේ සාර්ථකත්වය තීරණය කරනුයේ මුදල් ප්‍රමාණය අනුව නෙවෙයි, ඔවුන් තුළ පවතින සතුටේ මට්ටම අනුවයි. ටයිගර් නේට්ස් වැනි භාවනාවෙන් පිරුණු විහාරස්ථාන, ඔවුනට ආවේණික වූ සංස්කෘතිය, හිමාලයේ සුන්දරත්වය ආදිය ඔවුන්ගේ මානසික සුවතාවය, සරල හැඟීම් වර්ධනය කරන්න උපකාරී වෙනවා. 70%ක් වනාන්තරවලින් ආවරණය වූ භූතානය කාබන් නෙගටිව් රටක්.